දෙවන ලෝක යුද්ධ කාලයේ මතක සටහන් ගොඩක් අදටත් ලස්සනට බලා ගන්න පුළුවන් වෙන විදියට රැක බලාගෙන තියෙන පුංචි නගරයක් බලන්න අපි ළඟදි ගියානේ. ඉතින් මේ අපි නිව් සවුත් වේල්ස් වල කවුර නගරයට ගියපු ට්‍රිප් එකේ තවත් කොටසක්. අපි නැවතිලා හිටපු කවුර වෑන් පාක් එකට පළවෙනි දවසේ ඉන්න අපිට ටිකක් රැ වුණා. ඉතින් ඒ නිසා වටපිටේ ලස්සන අපිට බලා ගන්න බැරි වුණා. ඉතින් පහවදා උදෙන්ම නැගිටලා මම කරේ වටේ ලස්සන බලන්න පොඩ්ඩක් ගියපු එක. අපේ කාමරයට ඒ වගේම ලිවිං රූම් එකටත් පේන තිබුණේ හරිම ලස්සන වටපිටාවක්. මෙතන ළඟින්ම තිබුණු මේ ප්ලේග්‍රවුන්ඩ් එක එදා වීකෙන්ඩ් එකක් නිසා ස්පෝර්ට්ස් කරන්න ඇවිල්ලා හිටපු පොඩි අයකින් වගේම පික්නික් ඇවිල්ලා තිබුණු ෆැමිලිස් වලිනුත් පිරීලා තිබුණා. අපි මෙතන නැවතිලා හිටියේ 2 bedroom cabin එකකනේ. ඉතින් මේ කවුර වෑන් පාක් එකේ අපි ඉන්න පැත්තට වෙන්න තියෙන්නේ මෙන්න මේ වගේ 2 bedroom සහ 1 bedroom cabins. හැබැයි මේ වෑන් පාක් එකේ අනිත් පැත්තට වෙන්න powered sides වගේම unpowered sides උත් තියෙනවා. කොන්ක්‍රීට් පොළවේ හරි තනකොළ පොළවේ හරි තියෙන powered sides වල නවත්තලා තිබුණු කැරවෑන් ගොඩක් අපි දැක්ක වගේම unpowered sides වල කැම්පින් ටෙන්ට් එකක් හයි කරගෙන නැවතලා හිටපු travellersලාත් අපි ගොඩක් දැක්කා. ඒ දේවල් තව ටිකකින් බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම හරි මම වටේ ඇවිදලා ඇවිල්ලා බ්‍රෙක්ෆාස්ට් එක ලෑස්ති කරගන්න හිතුවා. මෙතන කුකින් ෆැසිලිටිස් තියෙන නිසා අපිට අවශ්‍ය බඩු ගෙනිච්චොත් ඕන විදියක කෑම ටිකක් හදාගන්න පුළුවන්. හැබැයි අපි හිතුවේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් දෙයක් උදේ කෑමට ගන්නවා කියලා. මේ තියෙන්නේ මම මුලින් කියපු කවුර වෑන් පාක් එකේ අනිත් පැත්ත. මෙතන මේ වගේ කැරවෑන්ස් කැම්පර්වෑන්ස් ගොඩක් දකින්න ලැබුණා. මෙතන තියෙන විශේෂත්වය තමයි මේ කවුර වෑන් පාක් එක තියෙන්නේ ලැච්ලන් රිවර් එකට ගොඩක් ළඟින්. ඒ වගේම මේක Wi-Fi free pet friendly පාක් එකක් නිසා සහ බාබකියු ෆැසිලිටිස් තියෙන කැම්ප් කිචන් එකක් වගේම ෂවර් ස්ක්‍රීන් එහෙමත් තියෙන නිසා ගොඩක් වෙලාවට ට්‍රැවලර්ස්ලා මෙතන නවතින්න තෝරගන්නවා. සෙන්ට්‍රල් වෙස්ට් නිව් සවුත් වේල්ස් වල තියෙන මේ කවුර කියන ටවුන් එක ප්‍රමාණයෙන් කුඩා වුණත් බලන්න තියෙන දේවල් නම් ගොඩක් වැඩි. ඉතින් අද අපි මුලින්ම යන්නේ කවුරවල තියෙන රේල්වේ ස්ටේෂන් එක බලන්න. මේ කවුර රේල්වේ ස්ටේෂන් එක ඔෆිෂියලි ඕපන් කරලා තියෙන්නේ 1887 ඔක්තෝබර් 2 වෙනිදා. ලේනි ටිමොන්ඩ්‍රිල් රේල්වේ ලයින් එකට සම්බන්ධ මේ ස්ටේෂන් එක සෙන්ට්‍රල් වෙස්ට් සිඩ්නි සහ අනිත් රීජන්ස් වලට සම්බන්ධ කරන්න වැදගත් වෙන ස්ටේෂන් එකක් වෙනවා. මේ රේල්වේ ලයින් එක මුලින්ම පටන් ගන්නේ ෆ්‍රේට් සහ පැසෙන්ජර් සර්විසස් වලට. කාලයත් එක්ක ඇග්‍රිකල්චරල් ප්‍රොඩියුස් සහ ලයිව්ස්ටොක් ඒ වගේම පැසෙන්ජර්ස් නිව් සවුත් වේල්ස් පුරා ගෙනියන්න මේ ස්ටේෂන් එක ගොඩක් වැදගත් වෙලා තියෙනවා. පසු කාලීනව රෝඩ් ට්‍රාන්ස්පෝර්ට් වැඩිවීම සහ ෆ්‍රේට් ලොජිස්ටික්ස් වල චේන්ජස් ඇතිවීමත් එක්ක මේ රේල්වේ ලයින් එක යූස් කරන ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. 2000 ගණන් වල මුල් කාලයේදී මේක සම්පූර්ණයෙන්ම ඩේලි ඔපරේෂන්ස් වලින් ඈත් වුණා කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. දැනට මේක ඇක්ටිව් පැසෙන්ජර් ස්ටේෂන් එකක් නොවුනත් ඓතිහාසික වටිනාකම තවමත් රැකගනිමින් වොලන්ටියර්ස්ලා විසින් වින්ටේජ් ට්‍රේන් ටුවර්ස් සහ තවත් ඉවෙන්ට්ස් මේකට සම්බන්ධව පවත්වාගෙන යනවා. මේ හිස්ටොරික් කවුර රේල්වේ ස්ටේෂන් එක හැම මාසෙම අන්තිම සතියන්තේ ලැච්ලන් වැලි හෙරිටේජ් ට්‍රේන් රයිඩ්ස් යන්න පුළුවන් වෙන විදියට ඕපන් කරලා තියෙනවා. ඉතින් අන්තිම සතියන්තේ උදේ 10 ඉඳලා දවල් 2 වගේ වෙලාව ඇතුළත ආවතින් මේ ලස්සන ට්‍රේන් රයිඩ් එක යන්න ඔයාලට අවස්ථාවක් ලබා ගන්න පුළුවන්. ඔස්ට්‍රේලියාවේ දැනට දකින්න පුළුවන් මේ වගේ පරණ ස්ටේෂන්ස් ගොඩක්ම බිහි වෙලා තියෙන්නේ 19 වෙනි සතවර්ෂයේ නැත්තම් 20 වෙනි සතවර්ෂයේ මුල් කාලයේදී. මේ රේල්වේ ස්ටේෂන් ගොඩක් වෙලාවට වික්ටෝරියන් ෆෙඩරේෂන් නැත්තම් එඩ්වර්ඩියන් ගෘහ නිර්මාණ ශිල්පයට අනුව තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. මේ වගේ ගඩොල් වලින් ගල් වලින් එහෙමත් නැත්නම් ලී වලින් හැදිලා තියෙන මේ ස්ටේෂන් වල හැම වෙලේම වේටින් රූම්ස්
ටිකට් ඔෆිස් එකක්, ස්ටේෂන් මාස්ටර්ගේ ඔෆිස් එක, ටොයිලට්ස්, ඒ වගේම පාර්සල් ඔෆිස් එකක් බලා ගන්න පුළුවන්. කවුර රේල්වේ ස්ටේෂන් එකේ තියෙන මෙන්න මේ නෝටිස් බෝඩ් එකේ කලින් ගියපු ට්‍රේන් රයිඩ්ස් වල ලස්සන ෆොටෝස් ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් මේ වගේ ට්‍රිප් එකක් යන්න කැමැත්තෙන් ඉන්න කෙනෙකුට කවුර විසිට ඉන්ෆෝමේෂන් සෙන්ටර් එකකින් එහෙමත් නැත්නම් විසිට් කවුර වෙබ්සයිට් එකකින් වැඩි විස්තර දැනගන්න පුළුවන්. ට්‍රේන් රයිඩ් එක බුක් කරන්න සහ කවුරවල තවත් දැක බලා ගන්න තියෙන ලස්සන ස්ථාන පිළිබඳව වැඩි විස්තර දැනගන්නත් මේ විදියට අවස්ථාවක් ලබා ගන්න පුළුවන්. කවුරවල මේ ස්ටේෂන් එක තියෙන තැන නම් හරිම ලස්සනයි. ඉතින් කවුරවල ට්‍රැවල් කරන්න එන කෙනෙක් නම් මෙතෙන්ට අනිවාර්යෙන් එන්න මතක තියාගන්න ඕනේ. ඒ වගේම තමයි රේල්වේ මියුසියම් එක බලන්න යන්නත් අමතක කරන්න එපා. අපි ඊළඟට මේ යන්නේ කවුරවල රේල්වේ මියුසියම් එක බලන්න. ඒකටත් ලොකු දුරක් යන්න නැහැ. ඉතින් පොඩි ඩ්‍රයිව් එකකින් අපි මේ රේල්වේ මියුසියම් එකට ළඟා වුණා. මෙතන ලැච්ලන් වැලි රේල්වේ කියලා හඳුන්වනවා. වොලන්ටියර්ස්ලා විසින් පවත්වාගෙන යන මේ තැන ඕපන් කරලා තියෙන්නේ තර්ස්ඩේස් ඉඳලා මන්ඩේස් වෙනකම් විතරයි. උදේ 10 ඉඳලා හවස 4 වගේ වෙනකම් මෙතන ස්ටීම් ට්‍රේන්ස්, විවිධ වර්ගයේ ඩීසල් එන්ජින්ස්, ටිම්බර් සහ ඇලුමිනියම් වලින් හදපු රේල් කාර්ස්, ඒ වගේම තවත් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. හෙක්ටර්ස් 2කට වඩා වැඩිපුර ප්‍රදේශයක විහිදලා තියෙන මේ රේල්වේ මියුසියම් එකේ 50කට වඩා දේවල් බලා ගන්න තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. අපි මීට කලින් දවසක තෝල්මේවල තියෙන නිව් සවුත් වෙල්ස් රේල් මියුසියම් එකට ගියපු නිසා එතෙන්දි ගොඩක් දේවල් බලා ගන්න ලැබුණ නිසා මෙතන වැඩි වෙලාවක් ගත කරන්න රැඳුනේ නැහැ. නමුත් මේක කවුරු එන කෙනෙකුට නම් ගොඩක්ම වැදගත් වෙන වටිනා ස්ථානයක් වෙනවා. ඉතින් අපි කවුරවල රේල්වේ හිස්ටරි එක බලලා කවුර ටවුන් එක හරහා තවත් ලස්සන තැනක් බලන්න යන්න තමයි පිටත් වුනේ. මේ යන මග දිගටම පේන්නේ කවුරවල තියෙන ලස්සන පරණ ගෙවල්. එකම විදියට නිර්මාණය වෙලා තියෙන මේ වගේ ගෙවල් සහ බිල්ඩින්ග්ස් තවමත් කවුරවල ලස්සනට තියෙන හින්දා කවුරවල තියෙන ඓතිහාසික වටිනාකම සහ පැරණි සුන්දරත්වය තවමත් හොඳින් ආරක්ෂා වෙලා තියෙනවා කියලා හිතනවා. මේ පැත්තේ අපි අලුත් බිල්ඩින්ග්ස් දැක්කෙම නැති තරම්, අලුත් සබර්බ්ස් එහෙම දැක්කෙම නැති තරම්. කවුර කියන්නේ පැරණි පුංචි ටවුන් එකක් වුණත් මේ ටවුන් එකේ ජීවත් වෙන හැමෝන්ටම අවශ්‍ය වෙන හැම දෙයක්ම තියෙනවා. ටාගට්, බිග් W වගේ ඩිපාර්ට්මන්ට් ස්ටෝර්ස් වගේම රිජෙක්ට් ෂොප්, ඒ වගේම කෝල්ස්, ඇල්ඩි, වෝල්වර්ත් වගේ සුපර් මාකට්ස්, ඒ වගේම KFC, මැක්ඩොනල්ඩ්ස්, සබ්වේ, ඩොමිනෝස් වගේ ෆාස්ට් ෆුඩ් චේන්ස්, ඒ වගේම ලෝකල් කැෆේස්, රෙස්ටරන්ට්ස්, ඉන්ඩියන්, චයිනීස්, සීෆුඩ්, බාබකියු, තවත් ගිෆ්ට් ඇන්ඩ් ක්‍රාෆ්ට් ස්ටෝර්ස්, ෆ්ලෝරිස්ට්ස්, ඒ වගේම තමයි අත්‍යවශ්‍ය වෙන සර්විසස්, රියල් එස්ටේට්, ලොන්ඩ්‍රි, ෆාමසි, හાર્ඩ්වෙයාර්, ට්‍රේඩ් සර්විසස් වගේ හැම දෙයක්ම මේ පුංචි ටවුන් එකේ තියෙනවා. ඉතින් මේ ටවුන් ඒරියා එක පාස් කරගෙන දැන් අපි යන්නේ හරිම ලස්සන, ඒ වගේම හරිම නිස්කලංක සාමකාමී තැනකට. පැරණි රතු පාට ගොඩනැගිලි පහු කරගෙන ආවහම දැන් අපිට දකින්න පුළුවන් වෙන්නේ ලස්සන කොළ පාට ලස්සන පරිසර පද්ධතියක්. කවුරවල තියෙන විශේෂත්වය තමයි මේ වගේ පබ්ලික් ස්පේසස් හැම එකක්ම හොඳින් කල්පනා කරලා නිර්මාණය කරලා තියෙනවා වගේම ඒ දේවල් හරිම ලස්සනට මේන්ටේන් කරගෙනත් යනවා. අපි දැන් ආවේ කවුරා ස්කල්ප්චර් පාක් එකට. මේ ආර්ට් ඉන් නේචර් ස්පේස් එක 2021 වසරේදී මැක්වයරි යුනිවර්සිටි එකේ කවුරවලට ලබා දුන්නු තෑග්ගක් වෙනවා. මෙතන ඔස්ට්‍රේලියන් වගේම ඉන්ටර්නැෂනල් ආටිස්ට්ලගේ ස්කල්ප්චර්ස් ප්‍රදර්ශනය කරලා තියෙනවා. මේ ජෝන් මූන් මෙමෝරියල් රොටරි ආබරිටම් එකට එන්ට වෙනකොටම අපිට මේ දකින්න පුළුවන් බ්‍රික්ස් වල සඳහන් වෙන්නේ කවුරවල මේ වගේ ලස්සන දේවල් නිර්මාණය කරන්න කොයි විදියකින් හරි දායක වෙලා තියෙන අයගේ නම් එහෙමත් නැත්නම්
එයාලගෙන් මොනවා හරි ලබා දීලා තියෙන මෙසේජස්. ඉතින් මේ තියෙන බ්‍රික්ස් වල ප්‍රමාණය දැක්කම හිතා ගන්න පුළුවන් කෞරවල මේ තියෙන වටිනාකම වැඩි කරන්න කී දෙනෙක් දායක වෙලා තියෙනවද කියලා. මෙතන විවිධ මටීරියල්ස් වලින් හදපු ස්කල්ප්චර්ස් වර්ග ප්‍රධාන වශයෙන් 8ක් තියෙනවා. ඒවා ග්‍රැනයිට්, ස්ටෝන්, ස්ටීල් එහෙමත් නැත්නම් ටිම්බර් වලින් තමයි හදලා තියෙන්නේ. මේවා මේ පාක් එකේ ප්ලේස් කරලා තියෙන්නේ ස්වභාව සෞන්දර්යයට හානියක් නොවන විදියට සහ ස්වාභාවික ලැබෙන ආලෝකයෙන් මේ වගේ ලස්සන තවත් වැඩි වෙන විදියට. මේ දේවල් නිර්මාණය වෙලා තියෙන්නේ විවිධ තේමාවන් යටතේ. ඉතින් මේ හැම විස්තරයක්ම මේ හැම ස්කල්ප්චර් එකක් ළඟම ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් මෙතනට යන කෙනෙකුට මේ වටිනා කලා නිර්මාණවල සුන්දරත්වය අගය කරමින් ඒව දැක බලා ගන්න පුළුවන් වගේම මේ පාක් එකේ ටිකක් වෙලා විවේකීව කාලය ගත කරමින් පරිසරයේ සුන්දරත්වය විඳ ගනිමින් ඉන්න පුළුවන් කමක් ලැබෙනවා. මේ ස්කල්ප්චර් පාක් එක තියෙන්නේ කවුර ජපනීස් ගාඩන් ඇන්ඩ් කල්චරල් සෙන්ටර් එක ළඟමයි. අපිට නම් මේක බලන්න යන වෙලාවක් තිබුණ නැහැ. නමුත් මේ හැම දෙයක්ම එකම දවසක ප්ලෑන් කරලා ලස්සනට බලාගෙන විඳගෙන එන්න පුළුවන් කමක් තියෙනවා. කවුර කියන්නේ ඓතිහාසික වටිනාකමින් ගොඩක් වැඩි, ඒ වගේම ස්වාභාවික සෞන්දර්යයත් ගොඩක්ම වැඩි ටවුන් එකක්. ඒ දේවල් ඒ විදිහට ආරක්ෂා වෙලා තියෙන හේතුවක් තමයි ලෝකල් කවුන්සිල් එකකින් වගේම වොලන්ටියර්ස් ලගෙනුත් ලැබෙන දායකත්වය. මේ පුංචි ටවුන් එක මැද්දේ තියෙන රෝස් ගාඩන් එකේ ඉඳලා ලැච්ලන් රිවර් එක දිගට තියෙන පික්නික් ස්පොට්ස් වල පවා හැම තැනකම සුන්දරත්වය ආරක්ෂා වෙලා තියෙන්නේ ලෝකල් කවුන්සිල් එකෙන් ඒ දේවල් හොඳින් බලා ගන්න නිසා වගේම මේ දේවල් පාවිච්චි කරන කමියුනිටි එකත් හොඳින් පරිස්සමට පාවිච්චි කරන නිසා. මේ පේන හැම තැනක්ම හරිම පිරිසිදුවට සහ පිළිවෙලට තියනවා දැක ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් දකිද්දී අපිට හිතා ගන්න පුළුවන් කෞරවල ඉන්න කමියුනිටි එක කෞරවලට කොච්චරක් ආදරෙන් මේ දේවල් බලා ගන්නවද කියන එක. කෞරවල චර්ච් දෙකක් තියෙනවා. මේ චර්ච් දෙකින් ප්ලෑන් කරන කමියුනිටි ඉවෙන්ට්ස් වගේම තවත් වීක්ලි, මන්ත්ලි සහ ඇනුවලි ප්ලෑන් කරන කමියුනිටි ඉවෙන්ට්ස් සහ ෆෙස්ටිවල් ගොඩකොත් කෞරවල තියෙනවා. ඉතින් කෞරවලට ට්‍රැවල් කරන්න ඉන්න කෙනෙක් නම් මේ දේවලුත් පොඩ්ඩක් බලලා ට්‍රිප් එක ප්ලෑන් කරන එක තමයි හොඳ. කෞරවලට ජපනීස් කල්චර් එකත් එක්ක ලොකු සම්බන්ධයක් තියෙනවනේ. ඉතින් සකුරා මත්සුරි එහෙමත් නැත්නම් චෙරි බ්ලොසම් ෆෙස්ටිවල් කියලා එකක් සැප්තැම්බර් ඔක්තෝබර් මාසවල තියෙනවා. ඒ වගේම සැප්තැම්බර් වල කෞර ස්ප්‍රින්ග් ෂෝ, ජුලයි වල කෞර වයින් ෂෝ වගේම හැම මාසෙම වගේ කමියුනිටි මාකට්ස් එහෙමත් තියෙනවා. ඊට වඩා වෙනස් වුණත් යූෂුවලි කමියුනිටි එක ගැදර් වෙන තවත් තැනක් තමයි මේ ලෝකල් පබ්ස්. අපි අද ඩිනර් එක ගන්නාවෙත් මේ වගේ ලෝකල් පබ් එකකට. ඒ තමයි ඉම්පීරියල් හොටෙල් එකේ තියෙන ලෝකල් ෆුඩ්, ඩ්‍රින්ක්ස් වගේම මියුසික් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් පබ් එක. කෞරවල මේ වගේ පබ්ස් කීපයක්ම තියෙනවා. අපි අද ඉතින් මේ ඉම්පීරියල් එකකින් ඩිනර් අරගෙන අපි නැවතිලා ඉන්න යුනිට් එකට යන්න පිටත් වුණා. මම ගොඩක්ම කැමති ඔස්ට්‍රේලියාවල කන්ට්‍රි සයිඩ් එක දකින්න. ඉතින් අපේ ට්‍රිප්ස් ගොඩක් ප්ලෑන් වෙන්නේ මේ වගේ පැතිවලට. කෞරවල අපි ගියපු ට්‍රිප් එකේ ඉතුරු කොටස් ටිකත් ලබන සතියේ ගේන්න බලාපොරොත්තු වෙනවා වගේම අපි තවත් ගියපු ට්‍රිප්ස් කීපයක වීඩියෝස් උත් ළඟදිම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම බලා ගන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ඔබට සුබ සතියක්.